ලොලිපොප් පෙසේ රිවියු චැනල් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට අරගෙන ඉන්නේ ලස්සනම ලස්සන රොමැන්ටික් ෆැන්ටසි මූවි එකක් වෙන Yesterday Once More කියන 2023 වර්ෂයේදී රිලීස් වෙලා තියෙන චයිනීස් මූවි එකක් ගැන. මේ මූවි එක පාදක වෙලා තියෙන්නේ පුංචි කාලේ හොඳම මිතුරන් වගේ හිටපු දෙන්නේ අවුරුදු ගානකට පස්සේ නැවත මුණ ගැහිලා ආදරේ කිරීමත් එක්ක නොහිතපු විදිහට එයාලගේ ජීවිතය කණපිට පෙරලෙනවා එක්තරා අනතුරක් නිසා. ඉතින් මේ අනතුරෙන් පස්සේ කාල චක්‍රයක් කරහා ගමන් කරන්න සිද්ධ වෙනවා ඒ අනතුරෙන් එක ජීවිතයක් බේරගන්න. ඉතින් එයාලගේ ජීවිතයේ ඉරණම මොන වගේ වෙයිද, එයාලට හැමදාම එකට ඉන්න පුළුවන් වෙයිද කියලා රිවියු එකටම ගිහින් බලමු. ඊට කලින් ලොලිපොප් එසේ රිවියු චැනල් එකට අලුතින් එකතු වුණ යාළුවෙක් ඉන්නවා නම් අමතක නොකර චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට ඉක්මනටම ඇවිත් බලන්න පුළුවන්. එහෙනම් Yesterday Once More මූවි රිවියු එකට යමු. කතාව පටන් ගන්නකොට පෙන්නන්නේ පොඩි පිරිමි ළමෙක් හා ගෑනු ළමෙක් කේක් එකක් මැටි වලින් හදමින් ඉන්නවා පොඩි පිරිමි ළමයාගේ බර්ත්ඩේ එක කියලා. හැබැයි කේක් එකේ එක්තරා දෙයක් අඩුයි කියලා මතක් වෙලා ඉටිපන්දමක් අරගෙන එන්න පිරිමි ළමයා ගේ ඇතුළට යනවා. වගේම හොරෙන්ම කාමරේ ඇතුළට ගිහින් පෙට්ටියක් ඇතුලේ තියෙන ඉටිපන්දමක් අරගෙන එනවා. වගේම තෑග්ග විදියට පුංචි ගෑනු ළමයා සෙල්ලන් හාවෙක් දුන්නාම පිරිමි ළමයායි තාරාවෙක්ද කියලා අහනකොට ඒ හාවෙක් කියලා ගෑනු ළමයා පැහැදිලි කරනවා. ඉතින් අර ඉටිපන්දම පත්තු කරලා ප්‍රාර්ථනා කරනවා මේ පාර හිමපතනේ ඉක්මනටම වෙන්න කියලා. කොහොම හරි එදා මේ දෙන්න හොඳ යාළුවෝ වෙනවා. හැබැයි දවසක් පිරිමි ළමයා ගෑනු ළමයාව හොයාගෙන ඇයගේ ගෙදර යනකොට ඇයි ගෙදරින් මාරු වෙලා වෙන ප්‍රදේශයකට ගිහින් තියෙනවා. ඊළඟට පෙන්නන්නේ අවුරුදු 16කට පස්සේ කතාව අරගෙන ගිහින් තියෙනවා. ඉතින් එක්තරා විවාහ උත්සවයක් පැවැත්වෙනවා පෙන්නන්නේ. මේ විවාහ උත්සවය එතා හිටපු පිරිමි ළමයාගේ යාළුවෙක්ගේ වගේම ගෑනු ළමයාගේ එහෙලියක් සමග තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ ගෑනු ළමයා Xuan හා පිරිමි ළමයා Xuan නමින් තමයි හඳුන්වන්නේ. Xuan කේක් නිර්මාණ ශිල්පිනියක් වන අතර මිතුරියගේ විවාහ දවසේ ලස්සනට කේක් එකක් හදලා ඇය උත්සවයේ පැත්තට යන්න හදනකොට පොඩි ළමයෙක් ඇවිත් කේක් එකේ කෑල්ලක් කාලා තියෙනවා දැක්කලා කලබල වෙනවා. තව ටිකකින් මේ කේක් එක හෝල් එකට අරන් යන්න ඕනේ හින්දා. කොහොම හරි Xuan හා Xuan අවුරුදු 16කින් විතර මුණ ගැහිලා නැති නිසා මේ දෙන්නට එක්කත් කවුද කියලා අඳුරගන්නේ නැහැ. ඉතින් දැන් ඇයට කේක් එකේ විනාශ වුණ කොටස හදන්න ඕනේ නිසා එතනින් ගියේ එකම කෙනා Xuan නිසා ඔහුව එක්කගෙන ඇවිත් කේක් එක හදන්න සහාය වෙන්න කියනවා. කොහොම හරි ඇය මේ සහායත් අරගෙන කේක් එක හදන්න ගන්නවා. වගේම Xuan ඇයි දිහාම සැරේ සැරේ බලන්නත් ගන්නවා. ඒ වගේම කේක් එක හදලත් ඉවර වෙනවා. කොහොම හරි කෙනෙක් ඇවිත් Xuan කියලා ඇයට කතා කළාම Xuanට ඒ නම හුරුපුරුදු නිසා පුංචි කාලේ මතක් වෙන්නේ. ඉතින් විවාහ උත්සවයේ වෙලාවේදී ඔහු ඇතිහා සැරින් සැරේ බලනවා. වගේම Xuan Xuan ග්‍රූම්ගේ හොඳම යාළුවා කියලා දැනගත්තාම දෙන්න එකට කේක් එක හදපු එක ගැන සතුටු වෙනවා. කොහොම හරි උත්සවයේ ඉවර වෙලා ගෙදර යනකොට Xuan Xuanගේ පස්සෙන් යන්න ගන්නවා. වගේම ටොයි මැෂින් එකක් දිහා ඇය බලන් ඉන්නකොට ඇයත් එක්ක කතා කරලා ඒකත් අරන් දෙන්න හදද්දි ඇය ප්‍රතික්ෂේප කරලා ගියාම ඔහු කරන්නේ ඇය යන බස් එකට නැගලා ඇයට අර ටොයි එකක් ඇති බොක්ස් එකක් දෙන එක. ඒ වගේම තව බොක්ස් එකක් දෙනවා පුංචි කාලේදී අර පොඩි ගෑනු ළමයා දුන්න ටොයි එකේ පින්තූරයක් ඇඳලා වාසනාවන්ත තාරාවෙක් ඇඳලා කියලා. ඉතින් ඒක දැක්කහම ඇයට තේරුම් යන්නේ මේ අර පුංචි කාලේ යාළුවා කියලා. වගේම Xuan මුලේ ඉඳලාම ඒ ඇය කියලා තේරිලා තිබිලා තියෙනවා. ඉතින් දෙන්නටම ගොඩක් සතුටු හිතෙන්නේ පරණ යාළුව දෙන්නව නැවත මුණ ගැහුණු එකට. ඉතින් දෙන්න ටික ටික තව හොඳ මිතුරන් බවට පත් වෙන්න ගන්නවා එයාලගේ අදහස් හුවමාරු කරගනිමින්. වගේම නිතරම වගේ මුණ ගැහෙන නිසා ඒ විතරක් නෙමෙයි Xuan Xuan මුණ ගැහුණාම ඇයගේ කේක් වල රහ බලලා ඇයට අලුත් චොප් එකක් දාන්න කියලා පවා කියනවා. ඌ කාපු රසම කේක් එක ඇය හදපු ඒව කියලා. ඒ වගේම එදා ඌ කියන්නේ ඇය හම්බ වුණ දවසේ ඉඳලා ගොඩක් සතුටින් කාලය ගත කළේ. මේ නිසා ඌට තවදුරටත් ඇයගේ මිතුරෙක් විදියට ඉන්න බෑ කියලා. ඉතින් ඇයත් ඒකට එකඟ වෙලා දෙන්න ආදරයෙන් සිපගෙන එදා ඉඳලා කපල් එකක් බවට පත් වෙනවා. ඉතින් දෙන්න එකට ජීවත් වෙන්නත් ගන්නවා. වගේම දවසින් දවස දෙන්නගේ ආදරේ වර්ධනය වෙන්නත් අරගෙන තියෙනවා. ඔය අතරේදී ඇය කේක් හදන තරඟයකින් තෑග්ගක් පවා දිනා ගන්නවා. ඒකට ඇය ඌව වැළඳගෙන සතුටු වෙනවා. වගේම ඇය ටොයිස් වලට ආස නිසා බොක්සර්ස් ගොඩක් ඔහු ඇයට ගෙනත් දෙනවා.
ගන්නවා. ඉතින් දෙන්න ගොඩක් ආදරෙන් ඉන්නවා වගේ තමයි සමහර වෙලාවට රණ්ඩු වෙන්නත් ගන්නවා. ඉතින් ඒ වුණාට ෂුවාන් කොහොම හරි ඇයිගේ වැඩවලට ඉවසන් ඉඳලා අන්තිමටම දෙන්න තරහව පැත්තකට දාලා හිනා වෙන්නත් ගන්නේ. ඉතින් ලස්සනට ගලාගෙන ගිය දෙන්නගේ ජීවිතය එකපාරටම වෙනස් වෙන්න ගන්නේ ෂුවාන්ගේ තාත්තා මිය ගියාට පස්සේ. මොකද තාත්තගේ ෆියුනරල් එකට තාත්තගේ නයිකාරියෝ ඇවිත් ෂුවාන්ට තර්ජනය කරන්න ගන්නවා තාත්තගේ නය ඌට ගෙවන්න කියලා. ඉතින් ඒ අවුලත් හිතේ තියාගෙන ෂුවාන් චියන් ළඟට ආවත් ඕ ඇයිව වැළඳගෙන තනියම හිතෙන් දුක් වෙනවා විතරයි ඇයට කිසිම දෙයක් කියන්න යන්නේ නැහැ. ඉතින් දැන් ෂුවාන්ට දවසින් දවස මේ නයිකාරීන්ගෙන් කෝල්ස් එන්න ගන්නවා විතරක් නෙමේ මැසේජස් පවා එවන්න ගන්නවා නයිකවන්නේ කවදද කියලා අහලා. ඒ විතරක් නෙමේ ඔහු වැඩ කරන තැනට පවා හොයාගෙන ඇවිත් කෑ ගහන්න ගන්නවා නයි මුදල් ගෙවන්න කියලා. ඔන්න ඊට පස්සේ පෙන්නන්නේ ෂුවාන්ගේ උපන්දිනය දවස එනවා. ඉතින් ඔහු එදා උදේ ඇහැරිලා එක්මනටම ඔෆිස් එකට යන්න ලෑස්ති වෙන්න හදනවා වගේම ෂුයන් ඇගේ මිතුරිය වෙන ඔලිවියාව මුණගැහෙන්න යන්න හදනවා ඇයත් සමග ලයිව් ස්ට්‍රීම් ගිහින් කේක් ප්‍රොමෝට් කරන්න. ඒ වගේම ඇයට කේක් කෝඩ එකක් තියෙන නිසා ෂුවාන් එක්කම වාහනේ යන්න තමයි හදන්නේ. ෂුයන් කායකට නගින්න ගිහින් පේමන්ට් එකේ කකුල පැටලිලා බිම වැටුණාම ඌ ඉක්මනටම ළඟට ගිහින් බලද්දි පුංචි තුවාලයක් අතේ තියෙනව දකින්නේ. ඒත් ඒකේ ඒ තරම්මයි ගණන් නොගෙන ඉක්මනටම යමු කියනවා ෂියන්ට පරක්කු නිසා. කොහොම හරි ෂුවාන්ගේ බර්ත්ඩේ එක නිසා ඇයි කියන්නේ හවසට කලින් ගෙදර එන්න රෑ කෑමෙන් පස්සේ ෆිල්ම් එකක් බලන්න යමු කියලා. ෂුවාන් ඊට එකඟ වුණත් ඔහුගේ ඔළුවේ ප්‍රශ්න ගොඩක් තියෙන නිසා කල ලයිට් එක ළඟදී කෙනෙක්ව වාහනයටත් හැප්පෙනවා හරි සිහියකින් හිටිය නැති නිසා. ඉතින් ඇය ඌට කෑ ගහනකොට පුංචි රණ්ඩුවකුත් වෙලා තමයි ඇය අර පාර්සල් එකත් අරගෙන ඔලිවියාගේ ෂොප් එකට ඇවිත් ෂුවාන් ඇයව දාලා යන්න හතන්නේ. කොහොම හරි ඔහුගේ කෝට් එකෙන් එක පාරටම බටන් එකක් කැළවිලා වැටෙද්දි ඒකත් අහුලගෙන පිට වෙලා යන්නේ. මේ අතරේදී ෂුයන්ගේ මිතුරිය ඇයගේ හස්බන්ඩ්ව ඩිවෝස් කරන්න කතා වෙන්නේ ඔහු ඇයට වංචා කළා කියලා. ඒ වගේම ෂුවාන්ගේ මිතුරවන ටෙඩි තමයි ඔලිවියාගේ හස්බන්ඩ්. ඔහුත් ෂුවාන්ට කියන්නේ ඩිවෝස් වෙනවා කියලා. ඉතින් ටෙඩි හා ඔලිවියාගේ විවාහ උත්සවයේදී තමයි ෂුවාන් හා ෂුයන් මුණගැහුණේ. ඉතින් ටෙඩි එක්ක ඔහුගේ ඩිවෝස් වෙන සිදුවීම ගැන කතා වෙමින් ඉද්දි අර නයිකාරයෝගෙන් ෂුවාන්ට කෝල් එකක් ඇවිත් ගන්නේ නැතුව ඉන්නවා. ඉතින් යාළුවට ෂුවාන්ගේ හැසිරීම තේරිලා කියන්නේ පහුගිය කාලවලදී මිනිස්සු ඔයාව හොයාගෙන එනවා ඉතින් හොඳින්ද ඉන්නේ කියලා. ඒත් ෂුවාන් මිතුරාට හොඳින් ඉන්නේ කියලා කිසිම දෙයක් ඔහුට කියන්න යන්නේ නැහැ. ෂුවාන් වැඩ කරන්නේ කතා පොත් නිර්මාණයට සම්බන්ධ තැනක් නිසා එක්තරා කතාවක් කෙනෙක් කියවලා තිබිලා ඒ කතාව ටිකක් බලනකොට ටෙඩි කියන්නේ මේ කතාව ලියපු කෙනාගේ ස්ටයිල් එක ෂුවාන්ගේ වගේ කියලා. මේ නිසා මේ පුද්ගලයාව මුණගැහිලා සහයෝගීතාවේ ඇති කරගෙන අදහස් බෙදාගමු කියලා ටෙඩි අදහසක් දෙන්නේ. ඒ වගේම ටෙඩි මේ පුද්ගලයාට මේල් එකක් දාලා තිබිලා නිසා ඔහුව දැන් හම්බ වෙන්න එන්න කියලා තියෙනවා දැක්කලා ෂුවාන් මේ මොහොතේම යනවා ඇති වුණ කුතුහලයත් එක්ක. හැබැයි අමුතු දැනක තමයි මේ පුද්ගලයා ඉන්නේ කියලා පෙන්නන්නේ පාළුවට ගිය කොන්ක්‍රීට් කණු හැමතැනම පිරුණු තැනක. ඔය අතරේදී ෂුයන්ව එකතු කරගෙන ඔලිවියා ලයිව් වීඩියෝ එකක් කරනවා පෙන්නන්නේ. ෂුවාන් අර පුද්ගලයා හම්බ වෙන්න ගිහින් ඕකේ කතාවේ අවසානයක් පේන්නේ නැණි අහත්ති. ඌ කියන්නේ ගොඩක් දේවල් වෙනස් කරන්න අමාරු නිසා අවසානයක් නැත්තේ වගේම සමහර විට දැනටම වෙන්න තියෙන දේවල් කලින්ම නියම කරලත් ඇති. මේ නිසා කිසිම දෙයක් වෙන එක වළක්ව ගන්න බෑ කියලා. ඔන්න ෂුවාන් නැවත ඔෆිස් එකට ආවත් අර පුද්ගලයා කිව්ව දේවල් එක්ක ඌ වෙනම ලෝකයක ජීවත් වෙනවා වගේ ඉන්නේ. මේ නිසා ඒතරේ ඔෆිස් එකේදී ඔවුන් ලබාගත් ජයග්‍රහණයක් සමරනකොට බැලුම් පෝලයක් පුපුරද්දී තමයි ඌ ගැස්සිලා පියවිසියට එන්නේ. ඒතරේ ෂුවාන් ලොක්කගෙන් කලින් ගෙදර යන්න ආනවා ඌගේ බර්ත්ඩේ එක තියෙනවා කියලා. ඒත් ලොක්කා නම් හිතන්නේ රෑ තියෙන පාටි එක මගහරින්න කියන දේවල් කියලා. ඉතින් ඔවුන් ලබාගත් ජයග්‍රහණයේ කොටසක් විදියට ෂුවාන් හඳුන්වන නිසා යන්න දෙන්නේ නැහැ කියද්දි ගර්ල්ෆ්‍රෙන්ඩ් ඔහු වෙනකන් බලාගෙන ඉන්නවා කිව්වත් වැඩක් වෙන්නේ නැහැ. මේ අතරේදී ෂුයන්ගේ අම්මා ලයිව් ස්ට්‍රීම් එක දැකලා ඇයට කෑ ගහනවා අම්මට ඇයි ඉංග්ලිෂ් ටීචර් කෙනෙක් කියලා බොරු කරලා කේක් හදන එක කරන්න කියලා. මේ අතරේදී ෂුවාන්ගේ ඔෆිස් එකේ පාටිය වෙලාවේදී ෂුයන් කතා කරලා ඉන්න කියනවා ඇය ඔහු වෙනකන් බලාගෙන ඉන්නවා කියලා. කොහොම හරි ඔය අතරේදී ෂුයන්ට කෝල් එකක් එනවා ෂුවාන්ගේ තාත්තගේ නයිකාරයෙක්ගෙන්. ඉතින් ෂුවාන් විශාල මුදලක් නැහැ කියලා කියනකොට ඇය කලබල වෙන්නේ. ෂුවාන් පාටියකේ හිටියත් හෙන අවුලෙන් ඉන්නේ. කොහොම හරි ෂුයන්ට පාටි එකට ටෙඩි එන්න කියලා තිබුණ නිසා ඇය ඔහුව විශේෂයෙන් හොයාගෙන එනවා. කොහොම හරි ඒ වෙලාවෙදී ඔහු ඉහළ නිලධාරියෙක් එක්ක නයිට් මුදල් වගයක් ගන්න එක ගැන
කතා කරමින් හිටිය නිසා කම්පැනි එකෙන් නයිට මුදල් ගන්නවද කියලා අහද්දී ඔහු ඇයව සද්දබද්ද නැති තැනකට එක්කගෙන ගිහින් මේ ගැන කතා කරන්න ගන්නවා. ඉතින් ඔහුට මෙච්චර ණය මුදලක් අවශ්‍යයි කියලා ඇය අහන්නේ. ඒත් ඔහු ඒ ප්‍රශ්නේ මගහරින නිසා නායකාරයෙක් ඇයට කතා කළා කිව්වහම තමයි ෂුවන් කලබල වෙන්නේ. ඉතින් ඔහුට මොකක් හරි නරක දෙයක් වුණාද කියලා ඇය අහනකොට ඔහු හැමදේම තනියම විසඳගන්නම් කියද්දී ඇයට මේ ප්‍රශ්නේ පොඩි දෙයක් වගේ පේන්නේ නැහැ. ඇයට කිසිම දෙයක් කියන්නේ නැත්තේ ඇයි? කලින් ඔහු මේ විදියට හැසිරුනේ නැහැ. දෙන්න දෙන්න ඇත් වෙලා කියලා තේරෙන්නේ කිව්වහම ඔහුත් ඇයට කියන්නේ ඇයි කේක් හදන එක ගැන අම්මට කිව්වේ නැත්ද? ඒ නිසා ඌට දේශනා දෙන්න එපා කියලා ඇයට ඌ කියන්න ගන්නවා. තාත්තා මැරෙන්න කලින් ගොඩක් ණය වෙලා ඉඳලා දැන් ඌට ඒව ගෙවන්න වෙලා තියෙන්නේ කියලා. ඇයි මෙහෙම දෙයක් කලින් කිව්වේ නැත්තේ? බේකරි එක හදන්න තියෙන සල්ලි වලින් ණය ගෙවමු කියලායි කියනකොට ඔහු ප්‍රතික්ෂේප කරලා කියන්නේ ඒ මුදල් අනාගතයේදී ජීවත් වෙන්න එකතු කරගත්ත ඒවා. මගේ අනාගතය ගැන විශ්වාසයක් නැහැ. මට හරියට ඉන්න ගයක් නැහැ. ඔයා හිතන විදිහ විවාහ උත්සවයක් කරන්න හොඳ ජීවිතයක් දෙන්න මට බැරි වෙයි. මං වගේ පරාජිතයෙක් එක්ක ඔයා ඉන්නවට කැමති නැහැ කියලා. එතකොට ඇය අහන්නේ මට දැන් ඔයාගෙන් වෙන් වෙන්නද කියන්නේ? මට ඕන දේවල් ඔයා කවදා හරි අහලා තියෙනවද? මම කවදාවත් හිතුවේ නැහැ ඔයා මේ විදිහට ලේසියෙන් මාව තාලෙයි කියලා. ෂුයන් ගොඩක් වේදනාවෙන් පිට වෙලා යද්දී ෂුවන් ඇයව හොයාගෙන තෝල යනවා. ඉතින් ඇය පාරේ යනවා දැකලා ඔහු හැමදේම පැහැදිලි කරන්නම් කියලා පස්සෙන්ම යන්න ගන්නකොට ඇයගේ ඉස්සරහෙන් ගිය ලොරිය ගැට ගහලා තිබුණු ලනුවක ලෝහ උපකරණයක් තිබිලා ඒක ඔවුන්ට ඉවත් කරන්න අමතක වෙලා නිසා එතන තිබුණු ලෝහ තාප්පයක ඇමිනිලා වාහනේ යන වේගයට එතන හිටපු ෂුයන්ගේ ඇඟට වැටෙන්නේ ෂුවන් බලන් ඉත්තිම. ඉතින් ෂුයන් රෝහලට එක්කගෙන ගියත් ඇයගේ ජීවිතේ නම් ගන්න ලැබෙන්නේ නැහැ. මේ නිසා ෂුවන් ලොකු වේදනාවෙන් රෝහලේ ඉඳලා ගෙදර යන්නේ ඇය ඔහු වෙනුවෙන් බර්ත්ඩේ එකට සූදානම් කරපු දේ බලන්න. ඉතින් දෙන්නගේ පින්තූර එකතු කරලා හදපු නිර්මාණයක් වගේම සාලේ ලයිට් පැලක් තාලා ලස්සනට සරසලා තියෙනවා දකින්නේ. කොහොම හරි ඔහු ෆ්‍රිජ් එක ඇතුලේ ඇය ඔහු වෙනුවෙන් හදපු කේක් එකක් තියෙනවා දකිනවා. ඉතින් ඔහු හොඳටම අඬමින් ඔහුගේ ළඟ ඇති පරණ පෙට්ටියක තිබුණු ඉටිපන්දමක් අරගෙන කේක් එකේ ගහලා ප්‍රාර්ථනාවක් කරලා නිවල දානවා. ඒක නිවෙනවත් එක්කම ඔහු එකපාරටම නිින්දෙන් අවදි වෙනවා වගේම දකින්නේ ඔහුගේ ඉදිරියේ ෂුයන් ඉන්නවා. ඒ වගේම එදා උදේට නැවත ඇවිත් තියෙන්නේ කියලා පේනවා. ඉතින් ඔහු ඇයව දැක්ක ගමන් ගිහින් වැළඳගන්නේ ඇයට ඊරෑ අනතුරක් වෙනවා හීනෙන් දැක්කා. ඉතින් මේ විදිහට ඉන්නවා දැක්ක එක සතුටුයි කියලා. හැමදාම ඇය ඌ ළඟ ඉන්නවා කියලා අද උදේ බර්ත්ඩේ එක හවසට සමරමු කිව්වහම ඌ ගොඩක් ආදරෙන් ඇයව වැළඳ ගන්නවා. ඉතින් බර්ත්ඩේ එක දවසේ උන විදිහටම ෂුයන් ඔලිවියාගේ ගෙදර යන්න හදනකොට පේමන්ට් එක ළඟ වැටෙනවා වගේම වාහනේ යන අතරේදී ඌගේ බර්ත්ඩේ එකට හවසට කෑම කාලා ෆිල්ම් එකක් රෑට බලන්න යමු කියද්දී ෂුවන්ට හිතෙන්නේ මේ වචන ටිකම කියාවුරත් කිව්වා කියලා. ඉතින් ඇය එහෙම දෙයක් කලින් කිව්වේ නෑ කියනවා. කොහොම හරි කහිර මැද මනුස්සයෙක් පනින්නත් යන්න හදනකොට ෂුවන්ට ටික ටික සැකයක් මතුවෙන්න ගන්නේ මේ දේවල් කලින් සිද්ධ වුණානේ කියලා. ඒ වගේම ඔලිවියාගේ ගෙදරදී කෝට් එකේ බටන් එකක් වැටුණාම ඌට තවත් ඒක තහවුරු වෙන්න ගන්නවා. ඒ විතරක් නෙමෙයි ඔෆිස් එකේ ටෙඩි කියපු කතා ටිකත් මතක් වෙනකොට දැන් නම් ඌ දන්නවා කලින් උන දේවල් වෙන්නේ වගේම කලින් සැරේ ටෙඩිගේ කෝපි කෝප්පේ හිලක් තිබිලා ඇඟට කෝපි ටික හැලුන නිසා මේ සැරේ කෝපි කෝප්පේ පරීක්ෂා කරලා වෙන එකක් පවා දෙනවා. ඒත් වෙන එකකින් බිව්වත් කෝපෙන් කෝපි කාන්තු වෙනව දකින්නේ. හරියට වෙන්න තියෙන දේ මොන දේ කළත් නවත්තන්න බෑ කියන අදහසින් වගේ. එතකොට අර පුත්කලයව ෂුවන්ට මතක් වෙන්නත් ගන්නවා වගේම ඔහුගේ කතාව ගැන මේ දෙන්න කතා වුණා කියලා මතක් වෙන්නේ. මේ නිසා ඔහු හොයාගෙන ඉක්මනටම ගිහින් ෂුයන් ඇත්තටම මැරෙනවද ඔහු දන්නේ මොනවද කියලා අහද්දී මේ පුත්කලයා කියන්නේ ෂුයන්ට ආදරේ කරන්න ලොකු කාලයක් ඔහුට නැහැ කියලා. ඒ අනුව ෂුවන් එදා ඔෆිස් එකට යන්නේ නැතුව ඔලිවියාගේ ගෙදර ගිහින් ඇයව එකගෙන යනවා ඔහුට ඒක ඉන්න ඕන කියලා. ඉතින් ඔහු ඇයව එකගෙන යන්නේ එක්තරා ගොඩනැගිල්ලකට. මේ තැන තමයි ෂුයන් බේකරි එක දාන්න කියලා හිතාගෙන ඉන්නේ. ඇය මේ ගොඩනැගිල්ල ඇයට ඕනි විදියට හදන්න ඉන්න නිසා ඒ සැලසුම ගැන ඌට පැහැදිලි කරන්න ගන්නවා. ඒ වගේම ඔය අතරේදී එක පාරටම ලෑම්ප් එකක් කඩාගෙන වැටෙනවා දැක්කලා ෂුවන් බය වෙනවා ඇයට අනතුරක් වෙයි කියලා. එතකොට අර පුත්කලයා කියපු කතාවක් මතක් වෙන්න ගන්නේ. ෂුවන්ට දැන් ඇයව බේරගන්න නම් ඉතිරි වෙලා තියෙන කාලය
උපරිමයෙන්ම ප්‍රයෝජන ගන්න කිව්වා. ඊළඟට ෂුවාන් ෂුයන්ව එක්කගෙන කෑම වගයක් කන ගමන් ඊත්තේ ඇයගේ අම්මගෙන් කෝල් එකක් එනවා කලින් වගේම කේක් හදන එකට බැනලා. ඉතින් ඇය පැත්තකට වෙලා මේ ගැන කල්පනා කරමින් දුකින් ඉත්තේ. ඔහු කියන්නේ අම්මට කතා කරලා ඇයගේ හිතේ ඇති දේ කියමු කියලා ඇයගේ හිත සනසවනවා. ඊළඟට දෙන්න කාපාක් එකට යත්තේ පුද්ගලයේ පොඩි ළමයෙක්ට පහර දෙනවා දැකලා ෂුවාන් බේරගන්න යද්දී ඒ පුද්ගලයා ෂුයන්ව තල්ලු කරලා දානවා දැකලා ෂුවාන් හොඳටම බය වෙන්නේ තව පොඩෙන් ඇයිගේ ඔළුව ඇනේකින් පසාරු කරගෙන යන්න තිබිලා තියෙන්නේ කියලා. ඉතින් ඒකට හු අර පුද්ගලයාට හොඳටම පහර දෙන්න ගන්නවා. ෂුයන් ගිහින් අතර කරේ නැත්තම් ඔහුව මරලා දාන්න පවා ඒ වෙලාවේදී ඌට ආවේගයක් ඇවිත් තිබුණේ. අන්තිමටම ඔහු පොලිසියට ගිහින් තමයි නතර වෙන්නේ වගේම ෂුයන් රෝහලේ ඉන්නේ හොඳ පහරක් ආපු නිසා. කොහොම හරි ෂුවාන්ට තේරුම් යන්නේ ඇයට අනතුරු වුණ වෙලාව ලං වෙන නිසා පොලිස් නිලධාරියාට යන්න ඕනි කිව්වත් ඒ වෙලාවේදී යවන්නේ නැහැ නඩුව තාම විභාග කරනවා කියලා. ඔහු පුදුම අමාරුවෙන් හිර කූඩුවේ ඉවසගෙන ඉන්නේ වගේම ඔහුට ඇප ලැබුණාම කෙලින්ම ඇයව හොයාගෙන යන්න ගන්නේ. ඒ එද්දි පාරේ ලොකු අනතුරක් වෙලා තියෙනවා දකින්නේ. ඉතින් ඒ ෂුයන් නැවත අනතුරකට පත් වෙලා තියෙනවා කියලා පෙන්නනවා. ඒ වගේම ෂුවාන් අර හම්බ වෙන්න ගිය පුද්ගලයා ෂුයන්ගේ ජීවිතේ බේරගන්න තියෙන අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න කිව්ව නිසා ෂුවාන් මේ පුද්ගලයා කවුද හත්තේ හෝ කියන්නේ මම ඔයාමයි. අනාගතයේදී ඔයා තනි වෙනවා. ඉතින් මේ නිසා කරන්න පුළුවන් එකම දේ තියෙන කාලයෙන් ඇයගේ ජීවිතේ බේරගන්න උපරිම ප්‍රයෝජන ගන්න කියලා. මේ හින්දා තමයි ෂුවාන් ඉක්මනටම යන්නේ ෂුයන්ම හොයාගෙන. ඒ අනුකොටත් ඇය අනතුරෙන් මිය ගිහින් කියලා දකින්නේ. ඉතින් ෂුවාන් කරන්නේ ඉක්මනටම ගෙදර ගිහින් ඉටිපන්දම් දාලා තියෙන බොක්ස් එකෙන් ඉතුරු වෙලා ඇති එකම ඉටිපන්දම අරගෙන නැවත ෂුයන්ව ඌ වෙත අරගෙන එන්න කියලා ප්‍රාර්ථනාවක් කරලා දල්බපු ඉටිපන්දම නිවන එක. එතකොට නැවත කාලේ යන්නේ ඌගේ උපන්දිනය ඇති දවසේ උදේ කාලයට. ඉතින් ඔහු දකින්නේ ෂුයන් නැවත ඌ ඉදිරියේ ඉන්නවා. ඉතින් ඇය දිහාම ඌ බලාගෙන ඉඳලා අර ඉටිපන්දම් තියෙන පෙට්ටිය බලනකොට එක ඉටිපන්දමක්වත් නැහැ කියලා දකින්නේ. ඒ කියන්නේ ඌට ඇයව බේරගන්න තියෙන අවසාන අවස්ථාව මේක. ඉතින් ෂුවාන් අද දවස ඇය එක්ක කතා කරන්න ඇය ළඟටම වෙලා ඉන්න හතන්නේ. මේ නිසා දවසම නිවාඩුවක් දාලා තමයි ඉන්නේ. ඉතින් ඔහු මේ වෙන දේවල් නවත්තන්න මුලින්ම අර බටන් එක වැටුණු කෝට් එක අඳින්නේ නැතුව වෙන එකක් අඳිනවා වගේම ඇය වාහනයට නගින්න යද්දී වැටෙන්නේ යන නිසා අතින් අල්ලගෙන නගවන්න හතන්නේ. ඒ අල්ලගත්තත් ඇයි බිම වැටිලා අත තුවාල වුණාම ෂුවාන්ගේ හිතට පොඩි බයක්ද දැනෙන්න ගන්නවා. ඒ වගේම පාරේ යද්දී කහිර ළඟ වෙන්න ගිය අනතුර මතක නිසා හොඳට පාර දිහාද ඌ බලලා වාහනේ ඩ්‍රයිව් කරන්න හදනකොට මේ පාර වාහනේ ඉස්සරහ කරන් ගිය වාහනේට තව පොඩ්ඩෙන් හැප්පෙනවා. එතකොට ටිකක් ඔහුගේ හිත කලබල වෙනවා. ඊළඟට ඔලිවියාගේ ගෙදර ඉත්තේ ඌ ඇයට කියලා යන්නේ ෆෝන් එකෙන් හා ලයිව් ස්ට්‍රීම් වලින් ඈත් වෙලා ඉන්න කියලා. ඒත් ඒක එච්චර ඇයට ලොකුවට තේරෙන්නේ නැති වුණාම ඒක අමතක කරන්න කියලා කම්මුලට කිස් එකක් දීලා යන්න හදනකොට දැන් නැදන් ඉන්න කෝට් එකේ බොත්තමක් වැටුණාම ඌට ටිකක් අවුල් යනවා. ඉතින් වෙන දේ මොන දේ කළත් නවත්තන්න බෑ කියලා ඌට තේරුම් යන්නේ. ඊළඟට ඌ ටෙලිවත් ඔය අතරේදි මුණ ගැහිලා නැවත ෂුයන් ළඟට එන්නේ වගේම ෂුවාන් වෙන් වෙන්න හදන ඔලිවියාට ටෙඩි ඇයට කොච්චර ආදරේ කරනවද කියලා පෙන්නන්න සාක්ෂි විදියට වීඩියෝ එකක් පෙන්නනවා. ඒක දැකලා ඔලිවියාගේ හිතත් වෙනස් කරන්න පුළුවන් වෙනවා. ඊළඟට ෂුවාන් ෂුයන්ව එක්කගෙන එයාගේ අම්මලගේ ගෙදර යනවා අර කෝල් එක එන්න කලින්. කොහොම හරි කේළඟදි තමයි අර කෝල් එක එන්න ගන්නේ. මේ නිසා අම්මගේ හිතේ ඇය ගැන ඇති වුණ තරහ නැති කරන්න ෂුවාන් ෂුයන්ට උදව් කරනවා. ඉතින් ෂුයන් ඉංග්ලිෂ් ටීචර් කෙනෙක් වෙනවා කියලා කේක් බේකර් කෙනෙක් වෙලා ඉන්න එකට තරහින් පුපුරනකොට ෂුවාන් පැහැදිලි කරලා දෙන්න හදන්නේ ඒකයි ගිහිනේ කියලා. ඊට පස්සේ ෂුයන් හදපු කේක් කෑල්ලක් අම්මට කන්න දුන්නාම ඒකේ රහ දැක්කලා අම්මටත් තේරුම් යන්නේ ඇයට කේක් හදන්න හොඳ හැකියාවක් තියෙනවා කියලා. අන්තිමටම දෙන්න ගෙදරින් එන්නේ අම්මගේ හිතේ ඇය ගැන තිබුණු තරහවත් නැති කරලා දාලා. ඊළඟට ෂුවාන් එක්කගෙන යන්නේ ඔහුගේ පරණ නිවස ඇති තැනට. ඉතින් ඔහු මේ ගෙදර ඉවත් කරලා දාන්න තීරණය කරලා තියෙනවා ඉඩම විකුණන නිසා. ඉතින් ඊට කලින් ඇයව එක්කගෙන ඇවිත් තියෙන්නේ. ඒ වගේම ඌට මේ විදියට කරන්න සිද්ධ වුණ හේතුවත් පැහැදිලි කරන්න ගන්නවා තාත්තගේ නයක
ව්‍යාපාරයොන්ට මුදල් ගෙවන්න ඕනේ නිසා දැන් තාත්තා නැති හින්දා ඌට ගෙවන්න වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම ඌ ඇයව මියගිය අම්මගේ කාමරයටත් එක්කගෙන ගිහින් පුංචි කාලෙදි මැටි කේක් එකට පාවිච්චි කළේ අම්මා මිය යන කලින් හදපු ඉටිපන්දමක් කියලා ඇයට පැහැදිලි කරලා දෙන්නේ. ඉතින් ඌට අම්මගේ මිය යෑමෙන් පස්සේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න බැරි වෙලා තියෙනවා කියද්දි ඇය ඌගේ අතින් අල්ලගෙන කියන්නේ අද ඉඳලා ඇයත් එක්ක හැම අවුරුද්දෙම බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරමු කියලා. ඊට පස්සේ ඌ ඇයට දෙයක් කියනවා. ඌට හැමදාම හීනයක් ළඟදී ඉඳන් පේනවා. ඉටිපන්දම දල්වනකොට කාලය හරහා ගමන් කරලා එකම දවසකට එනවා කියලා. ඒ විදිහට තුන්පාරක්ම ආවා කිව්වහම ඇයට නම් කතා පොතේ ඇති කතන්දරයක් වගේ කියලා හිතෙන්නේ. ඊට පස්සේ ඉතාර ඇයව තැනකට එක්කගෙන ගිහින් ෂුවාන් ඇයට කොහෙවත් යන්න එපා කියලා ටෙඩි එක්ක වැඩකට යනවා වගේම එතනට ඔලිවියා ඇවිත් ඉඳලා එක පාරටම තැනකට ඇදගෙන යනවා. කොහොම හරි එතනට ගියාම ඔලිවියා පේන්නේ නැති වෙද්දි ඇයට කතා කරමින් ඉස්සරහට එනකොට දකින්නේ ෂුවාන් මෙඩිගෝ රවුන්ඩ් එකක් ළඟ ඉන්නවා වගේම මල් පොකුරක්ද අරගෙන ඇය ළඟට ඇවිත් ඇයට මල් පොකුර දීලා ඌ වාසනාවන්තම කෙනා විදියට හඳුන්වනවා. නැවත ඌට ඇයව ඔලිවියාගේ හා ටෙඩිගේ විවාහ උත්සවයේදී හම්බ වුණ නිසා. ඊට පස්සේ ඇයට රින් එකක් ඇති බොක්ස් එකකින් රින් එකක් අරගෙන දාලා ඌ ඇයට ඇති ආදරේ ප්‍රකාශ කරනවා වගේම ඒ දෙන්නගේ ආදරේ දකින ඔලිවියාගේ හා ටෙඩිගේ වැරදි වැටහීමත් නැති වෙලා යනවා. ඊට පස්සේ දෙන්නත් එක්ක පාරේ කතා කරමින් යද්දී ෂුයන් කියන්නේ අද ඇය ගොඩක් සතුටු වුණා කියලා. ඉතින් ඌටත් ඕනේ උනේ දෙන්න අතර ඇති ආදරය ගැන දැනගන්න වගේම ඒක තමයි ඔහුගේ ජීවිතයේ වැදගත්ම තැනක කියලා ඇයව සිප ගන්නවා. ඊට පස්සේ ගෙදර ගිහින් ඔහුගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරමු කියලා ඇය පාර පනිනකොටම වාහනයක් එනවා දැකලා ෂුවාන් ඉක්මනටම ගිහින් ඇයව නතර කරනවා වගේම දෙන්නම පාරේ මැද ඉද්දී එක පාරටම ලොරියකුත් එනවා දැකලා මෙයාලට පැනගන්න බැරි වුණ නිසා ඒ ලොරියෙන් ෂුයන්ව බේරගන්න ඇයට හානියක් වෙන්නේ නැති විදිහට වැළඳගෙන ඒ ලොරියට මුහුණ දෙනවා. අන්තිමටම පෙන්නන්නේ ෂුයන්ට සිහිය එනකොට රෝහලේ ඇයව වටකරගෙන කට්ටිය ඉන්නවා වගේම ෂුවන් ගැන අහද්දී අම්මා අඩමින් කියන්නේ ඔහු ඇයව බේරගන්න ඉස්සරහට පැන්නා ඔහු මිය ගියා කියලා නොකියා අඬන්න ගන්නකොට ෂුයන්ට කිසිම දෙයක් හිතාගන්න බැරුව ෂොක් වෙලා ඉන්නේ. ඊළඟට ෂුයන් දකින්නේ මේසේ ළඟ හොට් චොක්ලට් කෝප්පයක් තියෙනවා. ඉතින් එදා ඔහු ඇයත් එක්ක අම්මගේ ගෙදර ගිය වෙලාවෙදි කියලා තියෙන්නේ ඌට ෂුවන් එක ඉන්න බැරි වුණොත් අම්මට ඇයක කාලේ ගත කරන්න කියලා වගේම ඇය අසතුටින් ඉන්නකොට හොට් චොක්ලට් කෝප්පයක් බොන්න දෙන්න කියලා. ඉතින් මේ කතාව ඇයට අම්මා කිව්වහම ෂුයන්ට හංගන් හිටපු කඳුළු ටික ඉබේම ඉන්න ගන්නවා. ඒ නිසා කෑ ගහමින් හොඳට මඬන්න ගන්නේ. ඒ වගේම ඇය අඬනකොට ටෙඩි ඇවිත් කියනවා ඇයට දුක් වෙන්න එපා නැත්තම් ෂුවන් මිය ගිය එකේ තේරුමක් නැහැ කියලා. ඉතින් ඒ කතාවේ යමක් තියෙන හින්දා ටෙඩිගෙන් ඇය අහලා දැනගන්නේ ෂුවන් ප්‍රාර්ථනාවක් කරලා අතීතයට ගියා කියලා. ඉතින් මේ කතාවට එදා ෂුවන් ටෙඩිව හම්බ වෙන්න ගිහින් යමක් කියන්න තියෙනවා කියලා කිව්වේ ඉටිපන්දමේ කතාව ඌට කියන්න. ඉතින් ෂුවන් ළඟ එක ඉටිපන්දමක්වත් නැහැ. ඒ නිසා ෂුයන්ව බේරගන්න ලැබෙයිද දන්නේ නැහැ. මේ හින්දා ඌ අන්තිම මොහොත වෙනකන් අතහරින්නේ නැහැ කියලා කියන්නේ. ඉතින් එදා ෂුවන් ඌගේ මුදල් බැංකු කාඩ්පත විකුණන්න ඉන්න නිවසේ තොරතුරු හැමදේම කලින්ම ටෙඩීට දීලා තියෙන්නේ ඌට උදව් කරන්න කියලා. ඉතින් ඔහු මිය යන බව දන්න නිසාම තමයි මේ විදියට හැමදේම සූදානම් කරලා තියෙන්නේ කියලා ෂුයන්ට තේරුම් යනවා. ඉතින් ෂුයන්ට අර කතන්දර පොත ලියපු කෙනාව හම්බ වෙන්න ඕනේ නිසා ඒ ගෙදර හොයාගෙන යද්දී දැන් ෂුවන් මිය ගියන් නිසා ඌ නෙමෙයි ඉන්නේ ෂුයන් වයසට ගිහින් ඉන්නේ. ඉතින් ඇයි ෂුයන්ට ඇතුළට අඬ ගහනකොට දකින්නේ ඒ වෙනකොටත් ඇයි කේක් හදන ආශාව අතහැරලා නැහැ කියලා. ඉතින් මහලු ෂුයන් කියන්නේ අවසානයේ වෙනස් කරන්න අපහසුයි කියලා. එතකොට ඇයට මතක් වෙන්නේ ෂුවන් කිව්වා ඔහු කෙනෙක්ගේ ඉරණම වෙනස් කරන්න හැදුවා කියලා. ඉතින් මහලු ෂුයන් කියන විදියට එහෙම අවසානයේ වෙනස් කරන්න බැරි වෙන්නේ නැහැ. ඔහු මිය ගියේ ඇයිගේ ඉරණම වෙනස් කළ නිසා කිව්වාම අර මහලු ෂුයන් කියන්නේ ඉටිපන්දම නැවත එන්නේ නැහැ කියලා. එතකොට ඇයට මතක් වෙන්නේ ඉටිපන්දම පත්තු කරාම ඉරණම වෙනස් කරන්න පුළුවන් කිව්ව කතාව. මේ නිසා ඒ ඉක්මනටම යන්නේ ජුවාන්ගේ අම්මගේ කාමරේ එක ඉටිපන්දමක්වත් තියෙනවද බලන්න. ඒ වෙනකොටත් කේ කඩාදමමින් ඉන්නවා කියලා ඇය දැක්කත් කොහොම හරි ඇය ඇතුළට ගිහින් මුළු කාමරේ පුරාම හොයද්දී ඇයට මතක් වෙන්නේ පුංචි කාලේ ඌ ඉටිපන්දම් බොක්ස් එක අරිද්දී ඉටිපන්දම් ටික බිම වැටුණා. ඉතින් එකක් හරි බිම කොහෙ හරි ඇති කියලා කබඩ් එක යට හොයනකොට ඇයට එකක් ලැබෙනවා. ඉතින් ඒක එළියට අරගෙන ගිහින් පත්තු කරලා ප්‍රාර්ථනාවක් කරනවා නැවත
සුවන්ව ගෙන්වන්නේ කියලා. ඒ තිටිපන්තම නිකම්ම නිවෙනකොට ඇයට තේරුම් යන්නේ ඒ විදියට ප්‍රාර්ථනාව කළාට වැඩක් නැහැ, නැවත සුවන්ව ගෙන්න බෑ කියලා. මේ නිසා ඇය අමාරුවෙන් හිත හදාගෙන ඉටිපන්තම පත්තු කරලා අඩවින් ප්‍රාර්ථනාවක් කරන්න ගන්නවා. සුවන්ට මේ ලෝකේ ජීවත් වෙන්න පුළුවන් නම් දෙන්න නැවත කවදාවත් මුණ ගැහෙන්නේ නැහැ වගේම කවදාවත් ආදරෙන් බැඳෙන්නේ නැහැ කියලා. එතකොටම හැමදේම වෙනස් වෙන්න අරගෙන ඇයි ඉටිපන්තම නිවත්තේ උදේ ඇහැරෙනකොට ඔහු දාපු මුත අතුරුදහන් වෙලා යනවා පෙන්නන්නේ. ඉතින් ඇය අවදි වෙන්නේ ඔලිවියාගේ හා ටෙනීගේ වෙඩින් එක දවසේ උදේ. ඒ කියන්නේ දෙන්න මුණ ගැහුණු පළවෙනි දවසේ. ඉතින් ඇය ඉක්මනටම වෙඩින් එකට ගිහින් සුවන් ගැන ටෙනීගෙන් අහද්දී ටෙනී කලබල වෙන්නේ ඇය ඔහුව දන්නේ කොහොමද කියලා. මොකද ඒ වෙනකොට දෙන්න හම්බ වෙලත් නැති නිසා. කොහොම හරි ඔහු වෙන ප්ලේන් එක පරක්කු වෙලා නිසා ඉන්න වෙලා යයි කියන්නේ වගේම සුවන් සුවන්ව දන්නේ නැහැ කියලා වෙඩින් එකෙන් ඉක්මනටම එළියට එනවා ඔහු මුණ ගැහෙන්නේ නැති වෙන්න. ඒත් ඇය තනියම ඉතා ඔවුන් එකිනෙකා මුණ ගැහුණු තැන්වලට ගිහින් ඒ මතකයන් මතක් කරමින් වේදනාවෙන් ඉන්න ගන්නවා. ඒ වගේම ඇය අර කේක් ෂොප් එකද මිලදී ගන්න යනවා පෙන්නන්නේ. ඒ විතරක් නෙමෙයි සුවන් තනියම සුවන්ගේ පරණ ගෙදරට ගිහින් දේවල් බලන්න අමතක කරන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි එදා රියානතුරු උණ තැනටත් ගිහින් ඇය බලාගෙන ඉඳලා එතනින් යනවා. ඊට පස්සේ අවුරුදු පහක් ගත වෙලා තියෙනවා. දැන් සුවන්ගේ අර කේක් ෂොප් එක ප්‍රසිද්ධ නිසා දවසක් ෂොප් එකට කෙනෙක් එනවා. ඉතින් එකපාරටම සුයන්ට මේ ආපු කෙනාගේ කටහඬ හුරු බවක් දැනිලා කරමින් හිටපු වැඩෙත් පැත්තකට දාලා හැරිලා බලද්දී ඒ සුවන් කියලා දකින්නේ. ඉතින් ඇය පුදුම වෙලා බලාගෙන ඉඳලා අනිත් පැත්ත හැරිලා හොඳටම අඬන්න ගන්නවා වගේම සුවන් එතන මේසේ උඩ තියෙන හාවව අරගෙන ඒක තාරා වික්ත කියලා අහනවා. මොකද ඒ හාව දැන් ඇය ළඟ ඉන්නේ. ඇය ප්‍රාර්ථනා කළේ ඔව කවදාවත් හම්බ වෙන්න එපා කියලා. මේ නිසා පුංචි කාලේදී මේ හාවව ඔහුට දෙන්න ඇයට හොව මුණ ගැහිලා නැහැ. ඉතින් ඔහු තාරා වික්ත ඇහුවාම ඇය කඳුළු පිහිටාගෙන hina වෙලා කියන්නේ ඒ හාවෙක් කියලා. ඉතින් ඇය ඒ විදියට කිව්වාම දෙන්නට දෙන්න මුණ දිහා බලාගෙන hina වෙනවා වගේම එකපාරටම හිම වැටෙන්න ගත්තාම සුවන් එළියට ගිහින් හිම වැටෙන දිහා බලන් ඉත්තේ ඇයත් ගිහින් ඔහු එක්ක හිම වැටෙන දිහා බලන් ඉන්නවා. ඉතින් පළවෙනි හිම වැටෙන දවස කියන්නේ දෙන්නෙක්ගේ ආදරය සැබෑ වෙනවා කියලා කියන එකනේ. ඉතින් මේ හිම පතනයේදී ඒ දෙන්නට නැවත ආදරෙන් බැඳෙන්න පුළුවන් කියලා සංකේතවත් කරන්නේ. කපල් එකක් කොච්චර දුරින් හිටියත් ඒ දෙන්න මුණ ගැහෙන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කොහේ කොතනදී හරි හම්බ වෙනවා. ඉතින් මේ විදිහට දෙන්න ඇත්තටම එයාලගේ ජීවිතේ සැබෑවම ඒකට ගත කරනවා. අවසානයේදී පෙන්නන්නේ එයාලගේ ඉරණම කොහොම හරි අන්තිමට වෙනස් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට yesterday once more movie එක අවසන් වෙනවා. ඔයාලට අතීතයට යන්න ලැබුණොත් මොනවද වෙනස් කරන්න කැමති? ඔයාලගේ හිතේ ඇති පසුතැවීමක්ද? ඔයාලා අතින් උන මොකක් හරි වැරැද්දක්ද? ඒ මොන වගේ පසුතැවීමක් වැරැද්දක්ද කියලා පුංචි කමෙන්ට් එකකින් කියාගෙන යමු. එහෙනම් ඉස්සරහට තවත් ලස්සන movie review අරගෙන එන්නම් කියලා අදට සමු ගන්නවා.